මේ පොලිස් වාහනයක් ඇවිල්ලා ලං ගන්නවා. දුරින් දුරින් ඉන්න දුරින් දුරින්. පොඩ්ඩයි නම් මචං ඉඳ දෙනවා නම් ගහන්න එපා මගේ. අර අයියට ඇතුළට යවන්නේ නෑ. මල්ලි මේ පැත්තට ගහන්න නෑ. යන් හරියට එක්කෝ. ඔව් බෑ එහෙට යන්න. මෙහෙම යන්න බෑ. ඉතින් ටක් ගාලා කොහෙද යන්නේ? ඔය දුවලා යන්නේ දුවලා කොහෙට යන්නේ? මං ඉතින් මෙතන ඉන්න අමාරුයි කියලා කොහෙද යන්නේ නෑ. නෑ වදින්නේ නෑ. මේ මූණ පැත්තෙන් තියන්න බැන්ද අයින් වෙන්න. ළඟින් ගහන්න හොඳ. හොඳේ හොඳේ. අර අර වදින්නේ නෑ. නෑ උදේ අද්දේ. ඒක ගහන්න අමාරුයි. අර නෑ දැන් හායට වදින්න හොඳේ. අපි බලනවා. අම්මෝ ලයිට් එක ඇරෝ. ජනකලා කොල්ලෙක් මැරුණා. බෝලයක් කරකවලා උඩ ගිහිල්ලා. මෙතන ඉඩ මදිනේ යන්න හරියට යන්න. ගාවටම ලොරියේ ඉඳලා මේ එක කරකැව්වා ගිනි බෝලයට කරන්ට් එක වැදුනා කොල්ලා කටවරියන්. විශාල නියෝජනයක් ඊට පස්සේ මම දැන් එනවා මේ පුතේ පෙරහැර ළඟ ශෘංගාරය කැපී පෙනෙන කථක් නර්තන සම්ප්‍රදායේ අංගයක්. මේ බාලිකාවන්ගේ හිතේ පුදුම තේ වෙනුවෙන් අනුග්‍රහකත් එකතු කළා. ඉතින් ඔබතුමාගේ මේ ව්‍යාපාරික කටයුතු හස්තයක් වගේ මහා විශාල විදිහට කරගෙන යන්න හැකියාව ලැබෙන්න කියලා අපි පරම වාසනාව ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. මංජුල දැන් අපි නැටුම් බලාගෙන ඉන්නකොට අපිට පේනවා දැන් වන අපි පහත් රට නර්තන සම්ප්‍රදායේ අංගයක් අපි මේකට කියනවා ලිච්ඡවි නර්තනාංගය. මංජුල දන්නවද ලිච්ඡවි කියන පදේ නිර්මාණය වෙන්නේ ලි චවි කියන පද දෙක එකතු වෙලා. අම ලිච් කියන වර්ණයෙන් අපි හඳුන්වන්නේ සංස්කෘත භාෂාවේ විවිධ බැබලෙන නැත්නම් විවිධ පේන. එහෙනම් මේ ලිච්ඡවි රජදරුවන්ගේ සමේ වර්ණය පදනම් කරගෙන තමයි ඔවුන්ට ලිච්ඡවි කියන නම වැටෙන්නේ. ඔය මහා සම්මත රජතුමාටයි බිසවටයි දාව දරුවෙක් ඉපදුනා මංජුල. හැබැයි ඒ දරුවා පෙරහැරේ විකින් විට ඇයි මේ රැස්වලලුම එකතු කරන්නේ? පෙරහැරේ රැස්වලලු වලින් සංකේතවත් කරන්නේ ඇත්තටම මේ සියල්ල අනිත්‍යයි කියලා. බුදුරජාණන් වහන්සේගේ බුදු සිරුරේ ඉතාම ලස්සන.